pita tokkanan tokka bokkanan ja විශාලාව විය මහනුවරත්තද ඇයිද කියාමා දන්නේ නෑ නාටකයේ තව කොටසක් ඇයිදයි කියාමන්ද මට තේරෙන්නේ නෑ කිව්වද නෑ VIP පෝලිං ඉන්නම් මම වගේ දැක්කේ නෑ බහැර කරන්නට හදපන් කුණු ක්‍රම අපේ උන්ට මොළ ඇත්තේ නෑ පොලිස් කාර්යවල සත්තු වගේ හොඳ එකට දුන්නලු ට්‍රාන්ස්ෆරේ කාපු බීපු දේවල් දාලා යන්නේ පාහිඟන්නගේ පාත්‍රේ පොලිමේ උන්ලට උදව් කරන බොට පිහිටයි බන් රත් නැත්තරේ ඕනම තැනකට ඕනම වෙලාවෙ කටාපන්න එකයි මාත් කරේ රැල්ලට වෙනමයි භක්තිය වෙනමයි හැදුවා නම් පොලිම් දෙකක් හොයා ගන්නවත් නැති වෙයි භක්තිය පොලිමේ ඔය පේපේන තරම් බුදුනු දුක්ේ නිවනෙන් දුක් වගේ දුකුවා නම් මුන් විඳින දුකක් අනවබෝධයෙන් නිවන් මගේ තොපි ඇස් අරපන් මිත්‍යාව මරන් මා වෙන්න අනි කොරෝනාව තොට බය නෑ දැන් අපේ යක්කට සොරව වහලා කාපු එක හරි සතියයි හැමදේ මතක බොලන් පොලිමක් නෙමේ සමහර තැන් දැක්කමත් පුදුමයි මෙහෙම රිලව් දිනට කලින් මේ උන්ට මොලේ තව හැදෙන්න ඕන හයි ක්‍රමේ දියව් නිහඬව ඉන්නට බෑ මගේ අම්මේ ඇඟේ නහරවල් නලියනවා ලක්ම වනසපු පාලකයොන්වත් තාමත් අපේ උන්නම දිනවා දැන්වත් මාත් නිදහස තියේවි කියලා හිතම රැප් දෙනවා ගරුත්වයට හරි නීතිය දීපං සමාජ විරුවව වනසනවා හැමදාමත් වගේ කාලෙන් කාලෙට මොකක් හරි දෙයක් උදේනවා හාල් පොල්සීනි පිටිතේ කොළමිල සායම් ගහිලා යට යනවා හොඳ උණු බල තණ්හා ආශාවට එක එක කැටයම් හැදෙවෙනවා රන්න කුරෙන්නම ලියන්න ඕන උන් නිකන් අයාලේ චොර වෙනවා බැතිය පිටාරව නුවර හැඩවුවයි පොලිමේ උන් අන කොටා ගත්තා ඒ බිමට තමා දාලා දාව වැන්දාය මල් නෙමෙයි තිබුණේ බිම ඒ ශද්ධාව ඇම්බැක්කෙත් නැති කැටයම් දානවා සමහර නාකී මහත්තුරු හුරු වගේ පොලිම් පනින උන්ට හරියන්නේ පුකට බැටන් පොලු රැකේ ඉතිහාසයේ දල්දව පන වගේ අපේ ඉතිහාසයේ රජවරු මුතුන් මිත්තන්ට වෙන්දට පවුනේ පහනක් තියලා නිරතුරු තනතුරු බල්ලා නෙමෙයි උන් රැකේ පන පුදලයි හෙල රන විරු පිළිතුරු කෝබන් අපේ රහේ උන් සීසී ගඩ විසුණු අයිරු කඳුලක් ගල්නව නේද උඹලාට අහද්දි මේ පොඩි රැප් එක සප් එක දීපම් බටන් එක ඔබලා සල්ලි යනවාද උඹලට අපේ රහේ උන් මේවා අහලා හැදෙනව සත්තයි නිරතුරු කනහරහා මොලේට දෙන්නම් මම වටන් ගලයි බං ඔහේ හිතු නගර සභාවේ සේවකයන් හැට VIP පොලින් දුන්නා වචන නෑ මචං කියන්න ඒ ගැන ඒකට නම් උඹලට උම්මා උන්නුත් වඳින්නට ඕනේමයි බං මේ භවයේදී දලදාව ඊළඟ ආත්මේ හොඳ තැනකම ඉපදෙන්නට පතනවා මගේ මිතුර ජීවිත පුදලා රට වෙනුවෙන් දී පිදුවේ හදවතින් රණවිරු උන්ටත් VIP ඕනේමයි නැත්නම් කෝබම් මේ සතුරට රට දුන්නා නම් උඹලට වඳින්න වෙන්නේ ප්‍රභාකරන් වඩාගෙන ගිහින් වෙන්දට පවු නෑ පින්කඳ රැස් වෙයි මගේ මිතුරු ගල්ගමුවේ දලපුට්ටුවා අදාවත් දෙන්න තීරිය එක පොල්පිටිගම ඒරියායි. මම කියන්නේ හිටියේ මේක ඇත්තටම මේක මිනිමර් මැරිමන්. මීට මාසෙකුදී ඒටීත් අඩිය හොයන්න ගිහලා තියෙනවා ගම්මැට. අමතුමාගේ හිතවතා තමයි ඒටී. But they had found blood traces on the tusker. These two tusks. They had taken the Gajamutu also. Gajidano tejlila heladipa sarasvana දෙවිඳානේ ප්‍රාණ පාගා දල ඕනා මනුරකුසා වැඩිපාලා බිම බාවා නැතුවා කරුණා ඇතුනේ මා නුඹ ගාවා මරුනේ මිනිසා මිනිස් වරිගයට ජති කුල මල මට නැත ඒව මම අයිති ඇත් කුලයට පාදය ඇසබිලි උන උන්දයකට එන මුදු කරදර නෑ උඹලාහට බලට ඕන උනේ මගේ ගජමුතු අමුතු විදිහෙ මරණයක් මට හිමි වුණු අවසන් ගමන් යමි වෛර නොකරමි මතු මතු ජාති ලක් දෙරණ නොපතමි උන්චි කාලේ මම හරි ආඩම්බරෙන් හිටියේ මගේ දල දෙක මුව දරන් කපන් යන බව දන්නව නම් මම පතන්නේ දල රත්තරන් හරි හැටියට නොපෙනුනත් ලෝකය අඩිය තිබ්බේ මම නම් හරි විදිහට හිරි හැර කළේ නෑ මම නුඹලට පාඩුවේ හිටියා හැංගිලා කැලයක ගජිදානෝ තේජලීලා හෙළදීපා සරසවනා දෙවිඳානේ ප්‍රාණ පාගා දල ඕනා මනුරකුසා වැඩිපාලා බිම බාවා නැතුවා කරුණා ඇතුනේ මා නුඹ ගාවා මරුනේ මිනිසා වැඩිපාලා බිම බාවා නැතුවා කරුණා ඇතුනේ
7 Virindu rap kollo Hitiyot hondata hadi Deviyot namata vandi Ammata taatata garu kalot umbat ratak wati Hadan gan sidana selfie walata wada hungatte Tiyanama kollo igena ganna sirit virit ratak wati Pandarama avadi venna datta katamuwa soda ganna Iskolata yanna kalin mawpiyatuma namada yanna Virit virit walata pute garu karanna igana ganna hondata hadi honda minihek vela ratata wada karanna වැඩි හිටියන් හට සලකලා හොඳ මිනිහෙක් වෙන්න ඕන රට ජාතිය ආගම ගැන හොඳින් ඉගෙන ගන්න ඕන ගුරුතුමාට ගුරුතුමියට එපා විහිළු නම් කරන්න පොතපත පාඩම් කරද්දි එපා කිසිම දේ හිතන්න තරුණ විසේ තිබුණ කියලා එපා රණ්ඩු වලට යන්න පාරේ බස් එකේ යනකොට මහලු ගැබිනි ආබාදිත පූජ්‍ය පක්ෂයේද ඇතුළු කෙනෙක් දුටුවකින් නිරතුරු ආසනයෙන් නැගිට ඔවුන් හට මුල් තැන දෙනු නිරතුරු ඒ අයුඹේ හැදිච්ච කම ඉගෙන ගනින් පොතේ නිරතුරු හැදිච්ච කම නොම්බර එක දෙවනුව සිත පන්නුඹ ගැන කොටට ඇන්දම් පාරේ ගිහින් සංවරකම නැති කරගෙන එපා නංගි ඇද්දාන්න ඕවා බොහොම මෝඩ ගති කෑම කද්දි පිළිවෙලකට වාඩි වෙලා කෑම කන්න සියලු දෙනා කෑම කාලා අවසන් වෙන තුරු සිටින්න විරිත් විරිත් වලට පුතේ ගරු කරන්න ඉගෙන ගන්න හොඳට හැදී හොඳ මිනිහෙක් වෙලා රටට වැඩ කරන්න වැඩි හිටියන් හට සලකලා හොඳ මිනිහෙක් වෙන්න ඕන රට ජාතිය ආගම ගැන හොඳින් ඉගෙන ගන්න ඕන ජාති බේද ආගම් බේද එපා කොල්ලෝ පටල ගන්න එකමුතුවෙන් හැම දෙනාම එකම රටක් ගැන හිතන්න හැම ආගම් වල අයටම ගරු කරන්න ඉගෙන ගන්න එකමුතුකම රැක ගන්නට උඹලා හොඳට හිතට ගන්න වැඩි හිටියන් කියන දේට හොඳට ඇහුම් කන් දියල්ලා පොඩි උන්හට හරි මග යන්නට තොපි අත හිත දියල්ලා කරන වැරදි වැඩ සියල්ල හොඳින් උන්හට කියලා දීලා රටක් ජාතියක් විදියට එකමුතුවෙන් නැගිටපල්ලා එපා එකට එක කියන්න හැදිච්ච කම පෙරට ගන්න රෑබෝවි එපා පොඩ්ඩෝ ගමන් විමන් තියාගන්න වැව් ගානේ මුහුදු ගානේ එපා හොරෙන් නාන්න යන්න මවට පියාටවත් එපා කවදාවත් බොරු කියන්න විරිත් විරිත් වලට පුතේ ගරු කරන්න ඉගෙන ගන්න හොඳට හැදී හොඳ මිනිහෙක් වෙලා රටට වැඩ කරන්න වැඩි හිටියන් හට සලකලා හොඳ මිනිහෙක් වෙන්න ඕන රට ජාතිය ආගම ගැන හොඳින් ඉගෙන ගන්න ඕන සතා සර්පයාට පවා කරුණාවෙන් සලකපල්ලා මතු උපදින ආත්මයට පින්කඳ රැස් කරගනිල්ලා තමුන් අදහන ආගම හොඳ හැටියට ඉගෙන ගන්න නිවැරදි දේ හොඳට හිතලා හරි දේ හරියට කරන්න පන්සිල් පද පහ රකින්න පොඩ්ඩක් හට කියලා දෙන්න ජීවිතයෙන් ජය ගන්නව නියතයි උන් ඉඩ හරින්න එපා උන්ගේ නිදහස නම් කවදාවත් උදුර ගන්න සමාජෙ හොඳ මිනිසුන් ඇසුරට දැන් උන් යොමු කරන්න මන කල්පිත ඔක්කනං තොක්ක ඔක්කනං Virindu rap ඒ තරම් දිග නැහැ පොඩ පොඩි ළමයින්ට උඹලගේ හිත් වලින් මම කැලෙන් ආවද උඹලා කැලේට ආවද මම කොටියෙක් ඔව් මම කන්නේ මස් මේක ගමක්ද මේක නගරයක්ද කියලා හිතන්න මට මොලයක් තිබ්බනම් කවදාවත් මම උඹලා දකින්නේ නෑ සත්තයි තමන්ගේ ජාතිය බිල්ලට දීලා ප්‍රභාකරන් කළේ පාපයක් කටපුක වහගෙන උඹලා හිටියා මතකද දුෂ්කර කාලයක් කැලේට ආවේ උඹලද මමද කරගත්තේ තොපි පාපයක් ශාප වෙනවා තොපි මාවම මැරුවා හොයන් ආයි මම කණ්ඩ
කොටියව ඇල්ලුවේ නැද්දාඩෝ ගල් ගහලා ඒ සතා අවුස්සල දෙමළ හැත්තම හතරියෝ යකෝ වතු දින්ලා කැලෑ කපනවා සත්තු බය වෙලා ගමට වදිනවා එතකොට උඹලා උන්නු මරනවා අහිංසකයෝ ටික මෙලවින් යනවා ඇතෝ පෙරහැර ගෙනියන එකට කෑ ගැහුවා මත කයිද බොලාට කොටියව මරලා ගහපු සෙල්ෆි ටික නොදැක්කවාගේ ඉන්නේ කැරියෝ ටික නීතිය බල්ලට කියපු රටක් පාලකයෝ ටික පොන්න රැලක් කාලය දීපේ දේශය බලලා ඉපදෙන්නට හොඳ නැතිම රටක් කකුල් දෙකේ කොටියට පුක දෙනවා කකුල් හතර කොටි නිකම් මරනවා ස්වභාව දහමට පිටුපා ගියොතින් ඒවා ආපිට පරිසම් දෙනවා කතා නොකර බැරි ජාතික ප්‍රශ්න ශිෂ්ණය නැති උන් හට තේරෙයිද කතා කරන මම මේ වගේ ප්‍රශ්න කූඩුවේ කූරු ගනින්න වෙයිද ජීවිතේ උඹලට දැන් සතුටු ඇති සෙල්ෆි ගහපු උඹලා වැඩෝ වෙලා බුකිය රඟන්න නැති ඒව බලනවාට වඩා මරණය මට දහක් වටි